කැකිරි තිබුණානේ දුවේ. ලොකු අම්මටත් එක්ක කැකිරි නියමලාවක් හදලා දෙන්න කිව්වා. එහෙනම් පොඩි දුවලටත් ඒක හදමුකෝ. එළියෙන් ලිප්පක් බඳ ගන්න නේද? මල්ලි මෙතනින් ලිප්පක් බඳලා දෙන්නකෝ. මේ පොල් ඇද්ද දුවේ? ඔය ඇටියක් තමයි. මල්ලි කපන මේස පොඩ්ඩක් උසින් තියන්නකෝ.
මල්ටි නේක මීටි පොට sayang apa? අත්තම්මේ අපි මේවා දීලා එන්නම්. එදී ඇවේද මන්ද මල්ලි? ලොකු අම්මලා ගෙදර ඉන්නකොත් කයන් මෙන්න. අනේ මොනවද පොඩි ළමයි කළේ?